ඔයා සමහර විට දැකලා තියෙනවද මෙන්න මේ වගේ වීඩියෝස් ඔයාගේ TikTok feed එකේ එහෙම නැත්නම් YouTube short වල ඒ වගේම Facebook එකේ Instagram reels වල දකින්න ලැබෙනවා. මේවට කියන්නේ affiliate marketing වලට හදලා තියෙන වීඩියෝස් කියලා. ඒ කියන්නේ Amazon එකේ හෝ වෙනත් e-commerce site එකක තියෙන product එකක් promote කරන්න තමයි මේ වගේ වීඩියෝස් හදන්නේ. ඉස්සර නම් මේ වගේ වීඩියෝ එකක් හදන්න ගොඩක් මහන්සි වෙන්න සිද්ධ වුණා. මොකද මේකේ කතා කරන එකේ ඉඳන් වීඩියෝ එක edit කරන තැන දක්වා සෑහෙන මහන්සියක් දරන්න සිද්ධ වුණා. නමුත් දැන් AI එකත් එක්ක මේ හැමදේම ගොඩක් ලේසි වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඊළඟට ඔයාට මේ පේන ක්ලිප් එක සම්පූර්ණයෙන්ම හැදිලා තියෙන AI වලින් කිසිම මිනිසෙක් මේකට සම්බන්ධ වෙලා නැහැ. අපි ස්ක්‍රිප්ට් එක දුන්නාම ඒ විදිහට මේකේ ලිප් සින්ක් වෙලා අදාළ ස්ක්‍රිප්ට් එක ජෙනරේට් වෙලා ඔටෝ කට් වෙලා සහ ෆොන්ට් ඇඩ් වෙලා ෆයිනල් වීඩියෝ එක හැදිලා එනවා ඉබේම. Listen up fam, this is a must have for content creators. The Ouch1 gimbal will change how you roll with your videos. This bad boy features a 3x. ඉතින් ඒ ක්ලිප් එක වගේ ක්ලිප්ස් ඔයාට උනත් හදලා ප්‍රොඩක්ට් ප්‍රොමෝට් කරලා මාසෙකට හොඳ ගාණක් හොයන්න පුළුවන් මේ AI platform එක. ඒ කියන්නේ ඔයාට Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් එකක් මේ විදිහට ඔයාගේ Facebook page එකක් හෝ මොකක් හෝ වෙන audience එක ඉන්න තැනකින්, ඒ කියන්නේ පිටරට audience එක ඉන්න page එකක් හෝ වෙනත් traffic එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ වගේ videos හදලා හොඳට dollars වලින් earn කරන්න. ඉතින් ඒකට ඔයාට ගොඩක් මහන්සි වෙන්න අවශ්‍ය නැහැ. ඉතාමත්ම ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ වගේ වීඩියෝ එකක් තප්පර කිහිපයක් ඇතුළත ඔයාට හදා ගන්න පුළුවන්. අද අපි මේ පෙන්නන site එක හරහා. මේ site එකේ නම තමයි topview.ai. මෙයාලගේ site එකේ අපි account එකක් හදාගත්තාම මෙන්න මේ විදිහට අපිට dashboard එක බලා ගන්න පුළුවන්. මේකේ වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මෙතන දීලා තියෙන panel එක. ඒ වගේම මෙතන avatar marketing videos, long videos to short, photo talking avatar, AI voice generator වගේ දේවල් ගොඩක් මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. AI එක use කරලා අපිට කරන්න පුළුවන් දේවල්. අපි මෙතන avatar marketing video එකකට ගිහිල්ලා මේ විදිහට අපි avatar කෙනෙක් මුලින්ම තෝරගන්න ඕනේ. ඒ කියන්නේ අපි වෙනුවට කතා කරන්න කෙනෙක් අපි මෙතනින් තෝරගන්න ඕනේ. මේ විදිහට අපිට තෝරගන්න කට්ටිය ගොඩක් ඉන්නවා. මෙයාලා අතරින් අපි කැමති කෙනෙක්ව තෝරගන්න පුළුවන්. මම මෙයාලා අතරින් මේ ගර්ල්ව තෝරගන්නවා. තෝරගෙන එයා ඉන්න පොසිෂන් එක, ඒ කියන්නේ හිටගෙනද ඉඳගෙනද කොයි වගේ බෑග්ග්‍රවුන්ඩ් එකේද කියලා මේවා අතරින් එකක් තෝරගන්නවා. මම මේ විදිහට ඉඳගෙන ඉන්න එකක් තෝරගෙන මෙතන කන්ෆර්ම් දුන්නට පස්සේ අපිට අවශ්‍ය කරන ලින්ක් එක, ඒ කියන්නේ මෙතනට දාන්න පුළුවන් Amazon එකේ හෝ වෙනත් ඕනම e-commerce site එකක ලින්ක් එකක් අපි මෙතනට දාලා ඒක මෙන්න මේ විදිහට මෙතනට දානවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතෙන්ට අවශ්‍ය කරන media files, ඒ කියන්නේ ලින්ක් එකේ තියෙන අවශ්‍ය කරන photos, video clips මොනවා හරි තියෙනවා නම් ඒවා අපිට දාන්න. මම මේ විදිහට මෙතන මේ stabilize එකේ videos ටිකක් දානවා සහ එතන තියෙන media files ටිකක් දානවා. අපි දැන් මේක review එකක් එහෙම නැත්නම් promotional video එකක් විදිහට තමයි අපි මේක කරන්න යන්නේ. දැන් අපි මෙතෙන්ට දානවා ඒකේ topic එක. ඒක අපිත් copy කරලා ගන්න පුළුවන් Amazon එකෙන්. ඒ වගේම description එකත් Amazon එකෙන්ම copy කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ChatGPT කියලා අපිට මේක ලියව ගන්නත් පුළුවන්. හරි. මේ විදිහට මේක දාලා අපි මෙතනින් generate දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් තප්පර කිහිපයකින් මේ විදිහට video script කිහිපයක් සාර්ථකව generate වෙලා එනවා. මේකට පොඩි වෙලාවක් ගත වෙනවා. ඒක අපි බලාගෙන හිටපුවාම මේ විදිහට මෙතන එහා පැත්තෙන් generate වෙලා ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් එක එක versions. ඒ කියන්නේ මොන mood එකෙන්ද මේක කියන්න ඕන කියන විදිහට පවා මේකේ versions දෙක තුනක් අපිට එනවා තෝරගන්න. ඒ කියන්නේ tension එක ඇති වෙන ආකාරයටද එහෙම නැත්නම් sales වැඩි කරගන්න ආකාරයටද කියලා ඕන විදිහ අපිට තීරණය කරන්න පුළුවන්. දැන් මම මෙතන මේ tension කියන එකේ වීඩියෝ එක select කරලා මේක download කරගන්නවා. download කරගන්න මේ විදිහට export වෙන්න ඕනේ මුලින්ම. මේක මේ විදිහට export වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කොයි විදිහටද අපේ AI marketing එහෙම නැත්නම් affiliate marketing වීඩියෝ එක හැදිලා තියෙන්නේ කියලා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක support කරනවා languages ගණනාවකටම. නමුත් සිංහල language එක තාමත් මේකේ නැහැ. නමුත් අපිට ගොඩක් මේක ප්‍රයෝජනවත් වෙන්නේ විදේශීය එහෙම නැත්නම් foreign audience වලට මේක promote කරන නිසා අපිට ඉංග්‍රීසි භාෂාවෙන් මේක තියෙන එක ගොඩක් useful වෙනවා. ඒ වගේම මේකේ autom captions හැදෙනවා. ඒ කියන්නේ අකුරු autom edit වෙලා හැදෙනවා. ඒකත් ගොඩක් ප්‍රයෝජනවත් අපිට TikTok සහ YouTube short වලට මේ වගේ videos දානකොට. ඒ වගේම තමයි ගොඩක් දුරට natural වගේම lip sync වීඩියෝ එකක් හැදෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේක export වුණාට පස්සේ මම ඒක clip එක මෙතනට add කරනවා. හරි මේක export වෙලා ඉවරයි. දැන් මේ විදිහට download කරාම
Listen up fam, this is a must have for content creators. The Ouch1 මෙන්න මේ gimbal වගේ will වීඩියෝ change එකක් how බලා you ගන්න roll පුළුවන්. with your videos. This bad boy features a 3-axis stabilization system. It's super portable ඔයාලට and පේනවා only සාමාන්‍යයෙන් weighs නැචරල් වීඩියෝ එකක් 0.78 විදිහටම pounds. ගොඩක් Throw කිට්ටුවෙන් it යන in your විදිහට bag and you're ready මේ to ගර්ල් shoot අපේ anywhere. අයිටම් එක With a ඩිස්ක්‍රයිබ් powerful කරනවා. 2600 mAh battery, you get up to 10 hours of shoot time. මේ ඔක්කොම No වීඩියෝ more ඔටෝ stress about කට් your වෙලා battery අකුරු dying වර්ඩ්ස් mid-video. ඔක්කොම ඔටෝ ඇඩ් වෙලා තමයි The එන්නේ AI AI Face Track එකෙන්ම 4.0 makes filming a breeze. Gesture control? Yes please. අදාළ No මූඩ් more එකට awkward ගැලපෙන selfies. විදිහට Thanks to වීඩියෝ Smart එක ඔටෝ 7.0 එඩිට් වෙලා and එනවා Shake, මෙන්න මේ your වගේ. shots will look professional. Say goodbye to shaky video අපිට and මේක මේ hello to විදිහට බලා smooth ගන්න පුළුවන් vibes. අපේ Don't miss your ප්‍රොමෝෂනල් වීඩියෝ එක. chance. Grab your Ouch1 ඉතින් මේක gimbal now. ෆ්‍රී යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම මාසෙකට පොඩි ගාණක් ගෙවලා monthly හෝ yearly plan එක විදිහට buy කරන්නත් පුළුවන්. ඇත්තටම මේක වගේ ගාණක් ගෙවලා ගත්තත් පහඩු නැහැ. මොකද මේකෙන් හොඳට earn කරන්න පුළුවන්. හරියට මේක පාවිච්චි කරන කෙනෙකුට affiliate marketing ගැන පොඩ්ඩක් හොයලා බලලා මේ වගේ වීඩියෝස් ගොඩක් දාන්න පුළුවන් නම් ඔයාට පුළුවන් ඉතාමත් හොඳින් ඩොලර්ස් earn කරන්න. ඔයාට traffic එකක් මොකක් හරි තියෙනවා නම් තවත් ලේසි මේ වැඩේ කරන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ වලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. description එකේ link එක තියෙනවා. මේ tool එක කැමති අයට try කරලා බලන්න පුළුවන්.